ලයිව් නම් මට හොයාගන්න නෑ. තිබ්බොත් අපි රේඩ් එකක් දෙමු. අපි තව එක්කෙනෙක් බලලා ඉමු. ලයිව් පොඩ්ඩක් මට දාලා බලන්න රේඩ් එකක් එහෙම දෙන්න කවුරු හරි ඉන්නවනම් අපි දෙමු. දැන් ඩීමන්ගේ ලයිව් එක තමයි මං හිතන්නේ මට දැක්කේ. ඩීමන්ට දෙමුද? ඩීමන් දෙයි මං හිතන්නේ බලන්න මං හිතන්නේ කොල්ලෙක් PC ගහන කොල්ලෙක්. ඔව් ඔව් ඔගේ හොඳ රීච් එකක් තියෙනවා බං අඩෝ මේ 120 ගාණක් බලන් ඉන්නවා සබ්ලා. මේ කීයද මේ 100 660ට අපි කොල්ලගේ 1K sub කරමු. හරිද? ඔන්න ලින්ක් එක පින් කරනවා චැට් එකේ. හරිද? 1K sub කරමු. ඔව් යනවනේ බං කමෙන්ට් එක. ඔන්න ලින්ක් එක පින් කරා. සෙට් එකම යම් මාස්ටර් එකෙන් ආවේ කියමු. උඩින් එනවා ඇත්තේ උඩින් එනවා ඇත්තේ බලන්න පොඩ්ඩක්. එන උඩින් එන පයින් එන ගමනක් එන්නේ. පයින් ඉදි ගමනක් එන්නේ වරෙන්. පිම්බියා. ඕ. ඔය හරි මාස්ටර් එකෙන් ආවේ කියලා සබ් පාරක් දාන ලින්ක් එක හරි නේද? පින් වෙලා නේද තියෙන්නේ? මේ හරිය තමයි මේ ඉන්නේ මේ ඉන්නේ ආ ඉන්නවා ඉන්නවා ක්‍රිම්බියා ඉන්නවා ක්‍රිම්බියා. වරෙන්. ඔව් ඔව් පින් වෙලා තියෙන්නේ. සෙට් එකම යන් සෙට් එකම යන් අපේ කොල්ලෝ ටික. යමන් කොල්ලන්ට සපෝට් එක දීලා එමු කාලෙකට පස්සේ. 24ක් ඉන්නවා අඩෝ ආදරේ බං. කොල්ලගේ කැමරාව පේන්නේ නෑලු. ආ. සබ්ස්ක්‍රයිබ් කරලා ගිහපන්. ආයි කැමරාව හින්දාද? මේ ගානට තියෙන. ෂොප් එකේ කියද්දි මූ බැහැලා බං. පහ හවක්. යයි ඔයාට ඉස්සර කරලා යන්න බැරි. මේ මේ. ඒ අර උස්සන අම්මට බේ. 150යි. හරි ඌනෝ. කොහෙද මෙතනත් ඒ උඩ ඒවා 150යි. අම්මට බේ. ඌ වලියක ඉන්නේ. මේ AWM එකක් තියෙනවා මචං. ඕ කට්ටිය යන්නේ නැද්ද? අර වීව්ස් පෙන්නන්නේ නෑනේ. සබ්ලා 1K කරමු. මේ මූ මිල්ලලා නේ බං. සබ්ලා 1K කරන්න. සබ්ලා 1 අඩෝ 209ක් ඉන්නවා. 209. අඩෝ මාස්ටර් මෙතන පොයින්ට් එක. අඩේ මාස්ටර් එකින්ද බං? මාස්ටර් ලයිව්ද? අඩේ අඩේ thank you master අයියේ. 1K කරමු තව ලයික් සබ්ලා 150යි. සපෝට් එකට ආදරේ බොක්කෙන්ම රෙස්පෙක්ට්. ඔර අලුතෙන් පටන් ගන්න තියෙන්නේ මේ. තාම 1K ත් නෑ. කස්ටම් නැද්ද? කස්ටම් බැලුවා කුරුල්ලෝ දැන් අපි. අඩේ මං අද වට්ට ගොඩක් බැලුවේ කස්ටම්. එන ගොඩක් බැලුවා කස්ටම් අද. ගැව්වා බං. ඩීමන් රතු වුණා. ඔව් මං ගන්න. අම්මට උගේ ප්ලේයින් බං. අඩෝ ආදරේ මාස්ටර් අයියේ 359යි අඩෝ ආදරේ මාස්ටර් අයියේ. බොයිස් 1K sub කරන්න ඕනේ ඈ. රෙස්පෙක්ට් අයියේ. 948යි. තව 52යි. එයා ඩ්‍රොප් එක ගහනවා මිල්ලලා බං. ඒ ඔව් එනිමේ එතන තමයි හන්ට් එක හිටියේ. අඩෝ 425යි. අඩෝ ඒ මරු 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 දැන් නම් 1K වෙලා ඇති. අම්බෝ කමෙන්ට් ඉකිනවා යකෝ. 994යි. ආදරේ ඈ. යෝ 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 යෝ. Thank you master අයියේ. Thank you මං හිතුවේ නෑ මාස්ටර් අයියා. නවසිය දැන් නම් 1K දැන් නම් 1K. ආයි. 1K Thank you. 1K congratulation කියලා දාන්න කට්ටිය. කොල්ලෙක්ගේ පටන් ගන්නම මචං. එනිමිද? Thank you. එනිමි zone. ආ පැටියෝ කොහොමද? ඔව් ස්නයිපර් ගහන්න ස්නයිපර්. Enemy spotted. ගහපන් මං ළඟට. 150යි. නෑ මේ ළඟට එනවා බං ඒකේ. 1K වැදුනා බොයිස්. මාර. උගේ ප්ලේයිනුත් හොඳයි කට්ටිය බලන්න ලයිව් එක මං හිතන්නේ මිනිහා හොඳට කරගෙන යනවා. පටන් ගන්නමනේ. හරි වුණා. ඒ ප්ලේයින් බං. හරි වුණා. කොහොමද වන් ටැප් පාර? බලපන් ළඟ ලායිස් මං ළඟ. ඒ thank you වාසියක් වගේ ප්ලේයින්. දෙන සපෝට් එකට සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න බොයිස්. අර බං එහෙම මෝඩයා බං ලෑන්ඩ් මයින් එකක් තියෙන සද්දය ඇහේ ඒ ලෑන්ඩ් මයින් එක අඩෝ මාස්ටර් ඒ thank you. නම් වන් පිටි පාරක් ගහනවා. අනිත් ස්නයිපර්. හරි උගේ 1K මචං. අය කවුද ඉන්නේ? අය කවුද ඉන්නේ YT එකේ? ඒ මොකද්ද මං ඉන්නේ ඈ? හරි සුද්දා සබ්ස්ක්‍රයිබ් දෙක ඉල්ලන්න. තව එකයි. ඌ සබ්ලා ඉල්ලනවා දෙමුකෝ වරෙන් යන්න. දෙනවා. ඉතින් වැඩි කැමැත්තක් නෑ වරෙන් කමක් නෑ. යන්කෝ පුදුම කරලා ගමු. ඔන්න ලින්ක් එක පින් කරා. ලයික් 200 කරමු ලයික් 3යි ඕනේ. කවුද බං මේ ෂාන් කියන්නේ? යයි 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 සෙට් එකම යන්. ඌ සීන් එකේ ඉන්නේ. ඌ සබ්ස්ක්‍රයිබර් සීන් එකේ ඉන්නේ. අඩවලා ගමු යන්. මේගොල්ලෝ මැච් එකක් එල්ලුවම මේ දෙන්න බෑනේ බං. ඉතින් එහෙම ඇකවුන්ට් එක නම් හොඳයි. මේ දෙන්න මට දුන්නොත් එහෙම හැම එකාටම දෙන්න වෙනවා බං රෙද්ද. ඒකයි වැඩේ බං. ලයිව් එක ලැග් වෙලා නේ. දැන් මේක බලන් ඉන්න අර. මට හිර වෙලා ගියා බ්‍රවුසර් එක. පොඩ්ඩක් ඉඳහන් මචං. මේ මුට දෙන්න බෑ බං. ඒකයි මට බැරි කමක් නෙමෙයි දුන්නොත් එහෙම මට ලයිව් එක කරගන්න මට ලයිව් එක ලැග් එකක් යනවා නේ. උගෙන් සබ්ලා කීබෝඩ් එකක් ගත්තද? 12K කරන්න බැරි වෙයිද? 400ක් ගහනවා කීබෝඩ් එකක් සබ්ලා. ගත්තද කියන්නේ මගේ කීබෝඩ් එක අරක තමයි බං. ඔව් කට්ටිය ගිහින් නෑ ලින්ක් එක පින් වෙලා නැද්ද? ඔලෝ යමන් යමන්. මේ එහෙනම් කොළ ටික සෙට් එක රෙඩි කරන්න. යයි යයි යන් කොල්ලගේ පොඩි ලැග් එකක් යනවා ලයිව් එකේ. අඩෝ මේ චැට් එක ස්පෑම් වෙනවා. සිරාවට මාස්ටර් අයියද? ඒ මාස්ටර් අයියගෙන් නම් වෙන්න එපා. වෙන්න එපා. මාස්ටර් බ්‍රදර්ස් නේද? මං නිකන් චැට් එක බැලුවා බං. අඩෝ මාස්ටර් අයියා බිග් ෆෑන් මචං. අයියෝ මේ ලබ්බේ වෙන ඇකවුන්ට් එකකින් ඉන්න මචං. අඩෝ චැට් එක බලන්න බෑ හොඳේ. ඒක තමයි ලයිව් එක ලැග් වෙන්නේ බොයිස්. අඩෝ බොයිස් උඹලා කියන්නේ මාස්ටර් මේ සබ්ලා 12K කරමු. හොඳේ මං ඔයාගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 8000 12000 වගේ ඉඳන් බලන්නේ. අර ඇඩ් ඉවෙන්ට් එකටත් කලින් සෑහෙන කලින් ඉඳන් බලන්න මචං. මගේ පට්ට ලවර් කෙනෙක් ආදරේ රෙස්පෙක්ට් මචං. මේ උගි 12K කරමු බොයිස්. thank you. කට්ටිය සබ් කරන්න. Thank you very much. මගේ උන් ටික බලන්න. මං ලයිව් එක දැන් දාලා තියෙන තාම ඇඩ් එකක් ප්ලේ වෙනවා. හොරගේ නම C Hopes. C අකුර ස්පේස් හෝප්ස්. හැමෝම සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සෙට් වෙමු මචං. ආදරේ. මහියා බොසා. මාස්ටර් අයියා ආදරේ. Thank you. සබ්ලා 2K කරන්න බැරිද අපිට? මට සතුට මචං මාස්ටර් අයියගෙන් මේ රේඩ් එකක් හම්බෙච්ච එක වෙන කාගෙන් හම්බුණත් ඒ තරම් ආදරයක් නෑ. මොකද මං හැමදාම ලයිව් බලන අයියා කෙනෙක්. ඉතින් ආදරේ. Thank you අයියේ. අඩෝ අඩෝ අඩෝ. රෙස්පෙක්ට්. කට්ටිය ආදරේ අයියා අපේ කොල්ලෝ. යමා යමා බලාගෙන ඉන්නේ ආදරේ අයියා. උගේ 12K කරන්න ඕනේ. තව 200යි තව 200යි තව 200යි. තව සබ්ලා 200යි. ගහමු ගහමු ගහමු. පට්ට සතුටුයි හොඳේ දැන් ඔය සත් දැන් දවස් දෙකක් විතර නින්ද යන්නෙත් නෑ වා. අඩු මරු මරු තව 150යි. ආදරේ රෙස්පෙක්ට්. කට්ටිය 150යි සබ් කරන්න හැමෝම. YT ඉන්න අය සෝරි TikTok ඉන්න අය පුළුවන් නම් ගිහිල්ලා සපෝට් කරන්න. C Hopes. මං බලා ඉන්නේ හොඳේ ආදරේ ආදරේ රෙස්පෙක්ට් මචං මාස්ටර් මට 150යි. හම්බෙච්ච 150යි තව 150යි. ආදරේ. ලයිව් එක ලැග් වෙනවා බං පොරගේ මට. කට්ටිය මාස්ටර් එකෙන් ආපු කට්ටිය හැමෝටම තව 120යි. මචං. නයිස් බං. හැමෝගෙම මරු බං. ඒ දැම්මා කට්ටිය. අඩෝ. මගේ මේකත් එක්ක ලැග් වෙනවා ඔය. බොයිස් තව 100යි. සබ්ස්ක්‍රයිබ් 900යි. 12K කරන්න හදන්නේ. තව සබ්ස්ක්‍රයිබර්ස් 25යි. 25යි. අඩෝ මං ගැහුවමයි මෙච්චර සබ් ප්‍රමාණයක් එන කාලෙකින් බං. ආදරේ ආදරේ ආදරේ. සබ්ලා 500කට විතර කිට්ටුව වදිනවා. ආදරේ බං මේ සපෝට් එකට මගේ කොලෝ 12K. අනිවාර්යෙන් අනිවාර්යෙන්. 91යි 92යි 93යි 95යි 96යි 97යි. බොයිස් මතක් කරන්න මං PC player කෙනෙක් නෙමෙයි මං මොබයිල් ගහන්නේ. ආදරේ අයියේ රෙස්පෙක්ට් අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා. 12000 යනවා, තව යනවා. ආදරේ රෙස්පෙක්ට් අයියේ ආදරේ. තව යනවා තව යනවා. අඩෝ ආදරේ බං උඹලට. හරියන්න ඕනි කොල්ලෝ. ජය වේවා, අපි ගියා. හරි ආයෙ කවුද ඉන්නේ? ඉක්මනට තව ඉන්නවා. තව දෙමු තව දෙමු..